SLT within online learning සහ online working සඳහා ඇදහිය නොහැකි data දීමනා GB 30ක් රුපියල් 195යි GB 100ක් රුපියල් 490යි අඩුම මිලට වැඩිම data SLT වෙතින් අලුත් VIP extra anti smell lemon mint බලයයි තද දුගඳ සුන් කරයි. අයිබෝවන් වෙක්වන්නේ අද දෙරන මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ප්‍රවෘත්ති ආරම්භයට පෙර අවධානය ශීර්ෂ පාඨ වෙත. නිව් ඩයමන්ඩ් නෞකාව නිරීක්ෂණයට විදේශ විශේෂඥ කණ්ඩායමක් දිවයිනට. ප්‍රදේශ කිහිපයකට අදත් මිලිමීටර 100 ඉක්ම වූ තද වැසි. ඊට දහවල් දක්වා මුහුදු නොයන ලෙසට ඉල්ලීමක්. ගත වූ පැය 24 තුළ බස්නාහිර වැටලීම් වලින් සැකකරුවන් 358ක් අත්අඩංගුවට. වැලිකඩ බන්ධනාගාරයෙන් ජංගම දුරකථන 13ක් සොයාගැනේ. හෙට සිට බිත්තර මිල රුපියල් 2කින් පාල දැමීමට තීරණය කරේ. ඇල්කොහොල් අඩංගු hand sanitizer භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. වඩාත්ම සිනිදු රැවුල බෑමකට Big Easy 2 රේසරය හරිම සුමුදුයි. ගිනිගැනීමට ලක් වූ MT නිව් ඩයමන්ඩ් නෞකාවේ ඉදිරි කටයුතු විමර්ශනය සඳහා 10 දෙනෙකුගෙන් සමන්විත බ්‍රිතාන්‍ය හා නෙදර්ලන්ත විශේෂඥ කණ්ඩායමක් අද නෞකාව සමීපයට රැගෙන යාමට නියමිතයි. දිවයිනට අද පැමිණි ඔවුන්ව කල්පුනේ සිට වේග ප්‍රහාරක යාත්‍රාවක් යොදා ගනිමින් ආපදාවට පත් නෞකාව පිහිටි මුහුදු ප්‍රදේශය වෙත රැගෙන යාමට සැලසුම් කර තිබෙනවා. ගිනිගැනීමකට ලක් වූ MT නිව් ඩයමන්ඩ් නෞකාව මේ වන විට ස්ථානගතව පවතින්නේ ගොඩබිම සිට නාවික සැතපුම් 40ක් එනම් කිලෝමීටර 74ක් දුරින් ගැඹුරු මුහුදේ. යාත්‍රාව භාවිත කරමින් නැවම ස්ථානයට රැගෙන ගිය අතර නෞකාව ගැඹුරු මුහුදේ රඳවාගෙන තවදුරටත් ගින්න පාලනය කිරීමට කටයුතු සිදු කරන බව නාවික හමුදා ප්‍රකාශක කපිතාන් ඉන්දික ද සිල්වා මහතා සඳහන් කළා. දැනට ගින්න පාලිත තත්ත්වයේ පවතින අතර තවදුරටත් දහන අපෝෂක රසායනික ද්‍රව්‍ය සහ ජලය යොදා ගනිමින් ගින්න මැඩ පැවැත්වීම සහ සිසිලන ආවරණ ලබා දීම සිදු කරමින් පවතිනවා. මෙවන විට ශ්‍රී ලංකා නාවික හමුදාවට අයත් නෞකා 3ක්, ඉන්දියානු වෙරළාරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් නෞකා 5ක්, ඉන්දියානු යුද නෞකාවක්, හම්බන්තොට ජාත්‍යන්තර වරාය සමාගමේ රාවණා සහ වසම්බ නමැති ටග් යාත්‍රා ද්විත්වයත්, ආපදාවට පත් නෞකාවට අයත් සමාගමෙන් යෙද වූ ටග් යාත්‍රාවක්, ගිනි නිවීමේ විශේෂඥයන්ගෙන් සමන්විත ටග් යාත්‍රාවක් සහ ඕෂන් බ්ලිස් නමැති ටග් යාත්‍රාව මෙම මෙහෙයුම් සඳහා එක්ව සිටිනවා. එමෙන්ම ශ්‍රී ලංකා නාවික හමුදාවේ වේග ප්‍රහාරක යාත්‍රා 3ක්, ශ්‍රී ලංකා වෙරළාරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් නෞකා 2ක්ද මෙම මෙහෙයුමේ සැපයුම් යාත්‍රාවන් ලෙස එක් කර තිබෙනවා. මෙම ඒකාබද්ධ ආපදා මර්දන මෙහෙයුම මගින් නෞකාවේ ගින්න පැතිර යාම මේ වන විට සාර්ථකව පාලනය කර ඇති අතර නෞකාව මගින් සාගරයට තෙල් කාන්දු වීමේ කිසිදු අවදානමක් නොමැති බව නාවික හමුදාව නිවේදනය කළා. නෞකාවේ වාණිජ්‍ය හිමිකරු වන ග්‍රීසිය ඇතැන්සිය පිහිටි නිව් ෂිපින් ලිමිටඩ් ආයතනය විසින් එහි ගැලවුම්කාර පාර්ශවය ලෙස සිංගප්පූරුවේ සිට ක්‍රියාත්මක ස්මිත් සිංගප්පූර් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය පත් කර තිබෙනවා. ඇනුව ස්මිත් සමාගම විසින් එම කටයුතු සිදු කිරීම සඳහා බ්‍රිතාන්‍ය සහ නෙදර්ලන්ත විශේෂඥ කණ්ඩායමක් ශ්‍රී ලංකාව වෙත පිටත් කර ඇවුණා. එම විශේෂඥ කණ්ඩායම උදෑසන 6:55ට පමණ විශේෂ ගුවන් යානයකින් දිවයිනට පැමිණියේ මත්තල ජාත්‍යන්තර ගුවන්තොටුපළෙන්. මෙම කණ්ඩායමට මෙහෙයුම් විශේෂඥයන්, ආපදා තක්සේරුකරුවන්, නීති උපදේශකයෙක්, රක්ෂණ කටයුතු භාර නිලධාරීන් ඇතුළු 10 දෙනෙක් ඇතුළත් PCR පරීක්ෂණ වලින් අනතුරුව එම විශේෂඥ කණ්ඩායම නාවික හමුදා ආරක්ෂා වැරතේ කළමුනේ සිට වේග ප්‍රහාරක යාත්‍රාවක් යොදා ගනිමින් ආපදාවට පත් නෞකාව පිහිටි මුහුදු ප්‍රදේශය වෙත රැගෙන යාමට සැලසුම් කර තිබෙනවා. ශ්‍රී ලංකා වරාය අධිකාරියේ ප්‍රධාන ගිනි නිවීමේ නිලධාරීවරයා ඇතුළු කණ්ඩායමක්ද අදාළ නෞකාව නිරීක්ෂණය සඳහා අධ්‍යක්වීමට නියමිතයි. ශ්‍රී ලංකා නාවික හමුදාව විසින් ආපදාවට පත් නෞකාවේ සිට මුදාගත් පුද්ගලයන් 20 දෙනා මේ වන විට සිඳුරල් නෞකාව තුළ ආරක්ෂිතව රඳවා සිටින අතර ඔවුන්ට දුරකථන මාර්ගයෙන් සිය ඥාතීන් සමග සම්බන්ධ වීමට අවස්ථාව ලබා දී ඇතැයි නාවික හමුදාව නිවේදනය කළා.
නව ආසාදිතයන් 6 දෙනෙකු ඊයේ දිනේ මෙරටින් හඳුනා ගැනීමත් සමග මෙරට COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව මේ වන විට 3121 දෙනෙකු දක්වා ඉහළ ගියා. මේ අතර ලොව එක් දිනකදී හඳුනාගත් වැඩිම කොවිඩ් ආසාදිතයන් ගණන ඊයේ දිනෙන් ඉන්දියාවෙන් වාර්තා වුණා. ඊයේ මෙරටින් COVID-19 ආසාදිතයන් 6 දෙනෙකු හඳුනා ගැනුණා. කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ඇඳවියෙක්, බහරින් සහ කටාරෙහි සිට පැමිණි දෙදෙනෙක්, ඉන්දියාවේ සිට පැමිණි දෙදෙනෙක් ඒ අතර වනවා. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ ඔවුන් සියලු දෙනා නිරෝධානයට ලක්වමින් සිටි පුද්ගලයින් බවයි. ඒ සමග මෙරට සමස්ත COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව 3121ක් දක්වා ඉහළ ගියා. කෙසේ වෙතත් වෛරසය ආසාදිතව සිටි පුද්ගලයන් 2918ක් පූර්ණ සුවය ලබා තිබෙනවා. තවමත් රෝහල්ගත ප්‍රතිකාර ලබන්නේ 191 දෙනෙකු පමණයි. කොළඹ රාජකීය ආයුර්වේද නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය අවසන් කළ 87 දෙනෙකු අද පෙරවරුවේ ඉන් පිටව ගියා. සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයිම පළාත්වලත් ගාල්ල මාතර මුලතිව් සහ මන්නාරම දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර 100 ඉක්ම වූ තද වැසි ඇතිවිය හැකි බව කළුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මේ අතර දෙවයින වටා ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය ඉහළ යා හැකි බැවින් කුඩා සහ එක්දින දීවර යාත්‍රාවල දීවර කටයුතු හෙට දක්වා తాවකාලිකව අත්හිටුවන ලෙස දීවර සහ ජලජ සම්පත් දෙපාර්තමේන්තුව දීවර ජනතාවට දැනුම් දෙනවා. දෙවයිනේ බොහෝ ප්‍රදේශවල වැසි හෝ ගිගුරුම් සහිත වැසි සහ සුළං තත්ත්වයේ වැඩිවීමක් අද දින අපේක්ෂා කළ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එම දෙපාර්තමේන්තුව පෙන්වා දෙන්නේ බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයම පළාත්වලත් ගාල්ල මාතර මුලතිව් සහ මන්නාරම දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර 100 ඉක්ම වූ තද වැසි ඇතිවිය හැකි බවයි. තිවෙන ආශ්‍රිතව මේවරට පවතින නිර්තුරුක මෝසම සක්‍රිය වීමේ හැකියාවක් අද දිනේ පවතිනවා. මේ නිසා විශේෂයෙන් දිවෙන වටා මුහුදු ප්‍රදේශවල වෙනම දිවෙන අභ්‍යන්තරයේ සුළඟේ වේගය සහ වැසි තත්ත්වයේ වර්ධනය වීමක් අපි අද දිනේ අපේක්ෂා කරනවා. මේ අතර දිවෙන වටා ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය පැයට කිලෝමීටර 70ක් දක්වා ඉහළ යා හැකි බැවින් කුඩා සහ එක්දින දීවර යාත්‍රාවල දීවර කටයුතු හෙට දක්වා తాවකාලිකව අත්හිටුවන ලෙස දීවර සහ ජලජ සම්පත් දෙපාර්තමේන්තුව දීවර ජනතාවට දැනුම් දෙනවා. මේ අතර කළුතර පාලින්දනුවර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත් මෝල්කාව කෙලින් කන්ද ප්‍රධාන මාර්ගයට පහළින් පිහිටි ප්‍රපාතයට ඒ රාත්‍රියේ විශාල ගලක් පිරළී තිබෙනවා. මෙම ගල මෝල්කාව කෙලින් කන්ද ප්‍රධාන මාර්ගයට ඉහළින් කඳු ප්‍රදේශයක සිට ගස්වලට ඉහළින් මාර්ගයට විසවී ඇති අතර ඉන් මාර්ගයේ යම් ප්‍රමාණයක් ගිලා බැස තිබෙනවා. ඊයේ රෑ 7:00 විතර ගල් සිරිසිරි ගාලා සද්ද ඇහුණා එනවා අපි හිතුවා ගොරවනවා කියලා. ඊට පස්සේ බලනකොට ලොකු ගලක් ආවා. ඒ ගල තමයි මේ තියෙන්නේ. සිදුවීමෙන් ප්‍රදේශවාසීන් කිසිවෙකුටත් හානියක් සිදුව නොමැති අතර පවතින අවදානම් තත්ත්වය හමුවේ ප්‍රදේශීය පවුල් 13කට අයත් පුද්ගලයන් 50 දෙනෙකු මේ වන විට කොස්කුලන විහාරස්ථානයේ රඳවා සිටින බවයි පාලින්දනුවර ප්‍රාදේශීය ලේකම් එස් පිරිමාන්න මහතා අද දිනට සඳහන් කළේ. මේ අතර ජාතක ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානයේ නිලධාරීන් පිරිසක් අදාළ ස්ථානයේ නිරීක්ෂණයට මේ වන විටත් පිටත් කර ඇති බව ජාතක ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානයේ නායම් පරීක්ෂණාංශයේ අධ්‍යක්ෂ ආචාර්ය ගාමිණී ජයතිස්ස මහතා සඳහන් කළා. නව ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව අදත් දේශපාලන පක්ෂ නියෝජිතයින් අදහස් පළ කළා. ඉතින් මේක කරන්න ඕනේ ජනතා කැමැත්ත. සියලුම මන්ත්‍රීවරුන්ගේ එකඟතාවයෙන් තමයි මේව කරන්නේ. මොකද රට වෙනුවෙන් පොදු තීරණයක් ගත්තාම ඒකට කවුරුවත් විරුද්ධ වෙන්නේ නැහැ. දැන් මේ ඔය 19 වෙනි සංශෝධනය කියලා කියන්නේ අපි සියලු දෙනාම ඡන්දය දීලා පත් කරපු, සකස් කරපු ව්‍යවස්ථාවක්. එකම එක මන්ත්‍රීවරයා දුන්නේ නැත්නම් මමත් ඇතුළු අනිත් ඔක්කොම දීලා තියෙනවා. ඒ දුන්නේ යහපතක් වෙයි කියලා හිතාගෙන. නමුත් අවසානයේ ඒක සිද්ධ වුණාද නැද්ද කියන එක ගැන අපිට දැන් සැකයක්. රටට ගැළපෙන ව්‍යවස්ථාවක් ගෙනාවම නාරකාදියෙක් රටේ නායකත්වයට ආවත් ඒක සිද්ධ වෙන්නේ නැහැ. 19 වෙනි ව්‍යවස්ථාවේ කොමිෂන් සභාවල ඒවල කිසිම ස්වාධීනත්වයක් තිබුණේ නැහැ. අපි පැහැදිලිවම ජනමත විචාරණයකට යන සංශෝධන වලට අත ගහන්නේ. සිරිසේන මහත්තයයි වික්‍රමසිංහ මහත්තයයි කෙලපු පිස්සුයින්දා අපේ ආණ්ඩුව පරාද කරාට 19 පරද්දන්න ඕන කියලා මිනිස්සු කිව්වේ නැහැ. 19ම තමයි යහපාලන ආණ්ඩුව ගෙදර යවන්නත් උදව් වුනේ. ඇයි? අදපු නායකයෝ දෙන්නම දන්නේ නැහැ 19 මොකද්ද කියලා. ඒක හින්දා අනේ වැඩ කරන්න බෑ. ඒ නිසා තමයි අපි පහුගිය කැබිනට් මණ්ඩලයේ මේ රට කරන්න බැරි ඒ 19 වන සංශෝධන ඉවත් කරලා 20 වන සංශෝධනය ගෙනල්ලා අපි එතනින් එහාට යනවා මේ රටේ නව ව්‍යවස්ථාවක් සඳහා. ඒකට ජනවරම අපිට දීලා තියෙනවා. ජනතාව කියන දේ කරනවා මිසක්කා බංකුලොත් විපක්ෂය කියන දේවල් අපිට අහන්න බෑ. ජනතාව 19 ඉවත් කරන්න කියලා තමයි තුනෙන් දෙකක් දීලා තියෙන. එහෙනම් අපේ වාකීම තමයි රජයක් හැටියට මේ 19 ඉවත් කරලා ජනතාවට රටට ගැලපෙන ව්‍යවස්ථාවක් ගැනීම. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ වුණත් අපේ ජනාධිපතිතුමාටයි අපේ අගමැතිතුමාටයි අපිට මේක ගෙනියන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අපි එක කණ්ඩායමක්. හැබැයි අර ප්‍රශ්න ටික ඔක්කොම ඇති වුණේ 19 හින්දා. 19 නොතිබුණා නම් පහුගිය කාලේ මේ රට මෙතෙන්ට යන්නේ නැහැ මෛත්‍රීපාල ජනාධිපතිතුමාත්. ඔය හිටපු ආණ්ඩුව අයින් කරලා හොඳ ආණ්ඩුව පත් කරා එක කරගන්න බැරි වුණා. මේ 19 තිබිච්ච වැරද්ද නිසා. මේක නැති කරන්න කියලා 94 ඉඳලා කෑ ගැහුවේ එක්සත් ජාතික පක්ෂය නෙවෙයි. චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපති වෙනව
අවස්ථාවේ ඉඳලා තමයි කෑගෙන් මෙතන කරන්න ඕනේ කියලා. ආපහු කවුරු හරි හිතනවා නම් ජයවර්ධන මහත්තයා හරි කියලා. එතකොට මට කියන්න දෙන්නේ ඒකට බොහොම ස්තුතියි කියලා. දින 14කින් පස්සේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න පුළුවන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව ඉතින් අපි ඒ අනුව ඉදිරිපත් කරනවා. එතන සිට දින 7ක් ශ්‍රේෂ්ඨ අධිකරණයට ගිහිල්ලා අභියෝග කරන්න ලංකාවේ ඕර පුරවැසියෙක්ට පුළුවන්. එක්සත් ජාතික පක්ෂයේ 74 වන සංවත්සරය අදට යෙදී ඇති අතර ඒ වෙනුවෙන් සංවිධානය කළ සැමරුම් උත්සවයක් අද සිරිකොත පක්ෂ මූලස්ථානයේදී පැවැත්වුණා. ඒ පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් 1946 වසරේ සැප්තැම්බර් මාස 6 වන දින ආරම්භී එක්සත් ජාතික පක්ෂය මෙරට පළමු අග්‍රාමාත්‍යවරයා වූ ඩී.එස්. සේනානායක මහතා ඇතුළු රාජ්‍යනායකයන් රැසක් බිහි කළ ප්‍රධානතම දේශපාලන පක්ෂයක්. එක්සත් ජාතික පක්ෂයේ 74 වන සංවත්සරය අදටදී ඇති අතර ඒ වෙනුවෙන් සංවිධානය කළ සැමරුම් උත්සවයක් පිටකොට්ටේ පිහිටි සිරිකොත පක්ෂ මූලස්ථානයේදී පැවැත්වුණේ පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. කෙසේ වෙතත් ඒ ප්‍රධාන උත්සවය ආවරණය කිරීමට මාධ්‍යට අවස්ථාව ලැබුණේ නැහැ. ආගමික වතාවත් වලට මුල් තැන දීලා පක්ෂයේ සැමරීම සිදු කළා. බුදුමල්ලට සමරන්න පුළුවන් දැන් හොඳ කට්ටිය අනිත් පැත්තේ. පෙරදුනයි කියන එක අදාළත්වයක් නැහැ පක්ෂික අනාගතයේ සම්බන්ධයෙන් ක්‍රියා කරන්න. අපි දැක්ක මේ ඉතිහාසයේ එක්සත් ජාතික පක්ෂ සංවත්සරයේ මාධ්‍යට ආවරණය කරන්න දෙන්න පළවෙනි අවස්ථාවයි මේ. සංවත්සරයක් හැටියට නෙමෙයි අපි ක්‍රියාත්මක කරේ. ගුවන් විජේවර්ධන මහත්තයාට එතකොට දැන් දෙන්න සූදානමක් තියෙනවද තරුණ නායකයෙක්? නෑ එහෙම ප්‍රශ්න නෙවෙයි. මම එක්සත් ජාතික පක්ෂය වෙනුවෙන් ඉදිරිපත් වෙලා තිබෙන්නේ. එක්සත් ජාතික පක්ෂයේ ආරක්ෂාව සඳහා. ඒක මගේ යුතුයකමක් හැටියට මම සලකලා තිබෙනවා. ඒ වෙනුවෙන් මම ඉදිරිපත් වෙලා තිබෙනවා. ඒ ගැන ඉදිරියේදී අපි කටයුතු කරමු. සම්පූර්ණයෙන්ම සූදානම් නායකත්වය බාර ගන්න. අනිවාර්යයෙන්ම මම සම්පූර්ණයෙන්ම සූදානම්. ගොඩක් වෙලාට දැන් සජිත් ප්‍රේමදාස පිළින් එල්ලන චෝදනාවක් තමයි මේකේ ඉන්න සමහර මහ බැංකු දූෂිතයින්ට තියාගෙන ඉන්න නිසා තමයි මේ ප්‍රශ්නේ තියලා තියෙන්නේ කියලා. දැන් ඔබතුමා නායකත්වයට පත් වුණොත් එතුමාලා අයින් කරන්න සූදානම්ද? මුළුමනින්ම ආපෝ පක්ෂය හදන්න වෙලා තියෙනවා. අවශ්‍ය ප්‍රතිසංවිධාන වැඩ කටයුතු කරන්න මම සූදානම්. ඔබතුමා නායකත්වයට සූදානම්ද? පක්ෂය තීරණය කරනවා නම් මට බාර දෙනවා කියලා මම ඒක අරගෙන කරනවා. මම නායකත්වය කියන එක මට හොඳට පළපුරුදු තියෙන කෙනෙක් ඒක ක්‍රීඩාවේ. හැබැයි මම තාම හිතන්නේ කරු ජයසූරිය මහත්තයාව කෙටි කාලයකට ඇවිල්ලා මේ පක්ෂේ බාර අරගෙන රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ අනුශාසනා ඇතුව අපි මේ පක්ෂය ඉස්සරහට අරන් යන්න ඕන. අපි 7-8 දෙනායකට ඉඳගෙන වැඩ ටිකක් බාර අරගෙන ගමට ගිහිල්ලා මිනිස්සු අතරට යන්න ඕන. අපේ පහුගිය කාලේ උනේ මිනිස්සු අතරට එක්සත් ජාතික පක්ෂයේ කවුරුත් ගියේ නැහැ. අද සමගි බජන වේගය අයත් ගියේ නැහැ. අපි ඒක කරනවා. මිග්‍යානා ගනුදෙනුව හරහා කිසිදු අයථා මුදලක් Taman උපයාගෙන ඇතැයි මෙතෙක් තහවුරු වී නොමැති බව ශ්‍රී ලංකාවේ හිටපු රුසියානු තානාපති උදයංග වීරතුංග මහතා දේශපාලන පරිගණීම් පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ ඊයේ සඳහන් කළා. කොමිසම හමුවේ ඔහු සඳහන් කළේ මේ දේශපාලන පරිගණීම් මත සිදු කරන චෝදනාවක් බවයි. ශ්‍රී ලංකාවේ හිටපු රුසියානු තානාපති උදයංග වීරතුංග මහතා දේශපාලන පරිගණීම් පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ ඊයේ පෙනී සිටියා. එහිදී ඔහු සඳහන් කළේ මිග්‍යානා ගනුදෙනුවට අදාළව යහපාලන රජය විසින් පිහිටවනු ලැබූ FCID ආයතනය සහ මහ බැංකුවේ මූල්‍ය බුද්ධ්‍යංශය මගින් Tamanගේ බැංකු ගිණුම් කිහිපයක් අත්හිටුවීමට පියවරගෙන ඇති බවයි. 2015 අප්‍රේල් 29 සිට ශ්‍රී ලංකා මහ බැංකුව විසින් උදයංග වීරතුංග යන නමට ඇති සියලු බැංකු ගිණුම් తాවකාලිකව අක්‍රිය කළ අතර එම කාලය තුළ කිසිදු අධිකරණයකින් තවා සැකකරුවෙකු ලෙස නම් කර නොතිබුණු බවත් ගිණුම් අත්හිටුවීමට කිසිදු අධිකරණ නියෝගයක් නොතිබුණු බවත් ඔහු කොමිසම හමුවේ වැඩිදුරටත් සඳහන් කළා. යහපාලන රජය යටතේ ශ්‍රී ලංකා මහ බැංකුව සහ ශ්‍රී ලංකා පොලිසිය 2015 අප්‍රේල් 29 සිට මාස 64ක් පුරා තමාගේ බැංකු ගිණුම් පරීක්ෂා කළ බවත් මිග්‍යානා ගනුදෙනුවට අදාළව කිසිදු අයථා මුදලක් ඉන් උපයාගෙන නොමැති බවත් ඔහු කොමිසම හමුවේ පැවසුවා. එම කිවිසුමට අදාළව ශ්‍රී ලංකා ගුවන් හමුදාව ඇතුළු තවත් ආයතන දෙකක් මගින් තමන්ගේ බැංකු ගිණුම් වලට මුදල් බැර කර ඇති බවට කිසිදු සාක්ෂියක් මෙතෙක් හමු වී නොමැති බවද ඔහු කොමිසම හමුවේ කියා සිටියා. කිසිදු අයථා ගනුදෙනුවක් සම්බන්ධ තොරතුරක් හෝ සාක්ෂියක් මෙතෙක් තහවුරු වී නොමැති බැවින් මෙය දේශපාලන පරිගණීම් මත සිදුවන චෝදනාවක් බව උදයංග වීරතුංග මහතා කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් කියා සිටියා. ඔහු වැඩිදුරටත් කොමිසම හමුවේ සඳහන් කළේ බැංකු ගිණුම් මාධ්‍යයට හෙළි කිරීම තුළින් ගිණුම්කරුවන් අනාරක්ෂිත භාවයට පත්වා ඇති බවයි. යන උදයංග වීරතුංග මහතාට සැප්තැම්බර් 12 වන සෙනසුරාදා යලි කොමිසම හමුවේ පෙනී සිටින්නයි නියම කළා. බිත්තරයක මිල හෙට සිට රුපියල් 2කින් අඩු කිරීමට තීරණය කර තිබෙනවා. ඒ සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකයින්ගේ සංගමේ නිලධාරීන් සහ අග්‍රාමාත්‍යවරයා අතර ඊයේ පැවති සාකච්ඡාවකින් අනතුරුවයි. සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකයන්ගේ සංගමයේ සමාජිකයන් ඊයේ පස්වරුවේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. ඒ තංගල්ලේ පිහිටි කාල්ටන් නිවසේදී. එහිදී බිත්තර නිෂ්පාදකයන්ගේ ගැටලු සම්බන්ධයෙන් අගමැතිවරයා සමග සාකච්ඡා කර තිබෙනවා. බිත්තර එක මිල රුපියල් 2කින් අඩු කිරීමට එකඟ වූ බවයි සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකයන්ගේ සංගමය සඳහන් කළේ. අගමැතිතුමාගේ ඉල්ලීම පරිදි රුපියල් 2කින් බිත්තර මිල පහර දමීමට අපි තීරණය කළා. සඳුදා ඉඳන් බිත්තරයක මිල වෙන්නේ සුදු බිත්තරයක රුපියල් 18කුත් ඒ වගේම රතු බිත්තරයක මිල 18.50කුත්. එතකොට
තොග මිල වශයෙන් වෙන්නේ සුදු බිත්තරයක් 19.50කුත් රතු බිත්තරයක් රුපියල් 20කුත්. සිල්ලර මිල මං හිතන්නේ ලබන සඳුදාගෙන් පස්සේ රුපියල් 21 22 වෙයි. තව යනකොට රුපියල් 18 20 විතර වෙයි. ඇත්තෙම අද වෙනතුරුත් කොහෙවත් බිත්තර හිගයක් නැහැ. ආණ්ඩුව මේ සැරේ සහනයක් වශයෙන් බඩිරුඟු වෙනුවට තිරුඟු පිටි පෙරේදා ඉඳන් අපිට ලැබුණා. ඒ නිසා සාමාන්‍යයෙන් නිෂ්පාදනය වීමත් අඩු වෙනවා. විශේෂයෙන් ඉල්ලීමක් කරනවා අපි ආණ්ඩුවෙන් අපේ සංගමයේ ඉන්න සියලුම ගොවීන්ට අජේ තියෙන ඉඩම් අපිට ලබා දෙනවා නම් දැන් අපිට වියදම් මොකුත් දෙන්න නැතත් අපිට බඩිරුඟු ගගා කරන්න පුළුවන්. ඉතින් මේ සැරේ අපිට ඇත්තෙන් මේ ගොවීන් දිරිමත් කළා නම් මේ බඩිරුඟු පස්සේ විසඳෙනවා. මව්සත්තු 85000 දක්වා ගෙන්නන්න ඊට වැඩිය ගෙන්නන්න නැහැ කියන ස්ථාවරය අපි ප්‍රකාශ කළා. එතුමා ඒක පිළිගත්තා. හැචරි වලින් පැටියෙක් ඉතාමත් අධික මිලකට විකිණීම වහාම අතර කරන්න කියන ඉල්ලීම කළා. ඒ අනුව 175ක් 165ක් අතර මිලකට පැටියෙක් නිකුත් කරන්න කියන දේ අමාත්‍යතුමාටත් දැනුම් දුන්නා. අලුතෙන් හැචරි වලට අවසර නොදී ඉන්නත් තීරණය කරා. බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශපාලන තෙන්නකෝන් මහතාගේ උපදෙස් පරිදි ගත වූ පැය 24 සිදු කළ වැටලීම් වලදී සැකකරුවන් 358 දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. ඉන් 340 දෙනෙකුම අත්අඩංගුවටගෙන ඇත්තේ නීති විරෝධී මත්ද්‍රව්‍ය වලට අදාළ සිද්ධීන් සම්බන්ධයෙන්. ගත වූ පැය 24 තුළ බස්නාහිර පළාතේ සිදු කළ වැටලීම් වලදී සැකකරුවන් 358 දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. ඉන් සැකකරුවන් 340 දෙනෙකු නීති විරෝධී මත්ද්‍රව්‍ය වලට අදාළ සිදුවීම් සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන ඇති අතර වෙනත් වැටලීම් සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන ඇති සැකකරුවන් ගණන 18ක්. මෙම වැටලීම් වලදී හෙරොයින් ග්‍රෑම් 482යි මිලිග්‍රෑම් 274ක් පොලිස් බාහිරගෙන ඇති අතර ගංජා ග්‍රෑම් 349යි මිලිග්‍රෑම් 730ක්ද පොලිසිය විසින් සිය බාහිරගෙන තිබෙනවා. මෙතර වැලිකඩ බන්ධනාගාරයේ කාන්තාංශය සිදු කළ විශේෂ සොදිසි මෙහෙයුමකදී ජංගම දුරකථන 13ක්, සිම් කාඩ් 7ක්, බැටරි 150ක්, හෑන්ඩ්ස් ෆ්‍රී 2ක් සොයාගෙන තිබෙනවා. අප කළ විමසීමකදී බන්ධනාගාර පාලන කොමසාරිස් ජෙනරාල් චන්දනේක නායක මහතා සඳහන් කළේ බන්ධනාගාර බුද්ධ්‍යංශය විසින් සිදු කළ මෙහෙයුමකදී මෙම උපකරණ සොයාගත් බවයි. අදාළ උපකරණ සොයාගත් සිරකුටිවල රැඳවියන් සම්බන්ධයෙන් අභ්‍යන්තර විමර්ශනයක් ආරම්භ කර ඇති අතර බන්ධනාගාර බුද්ධ්‍යංශ වලින් ලබා දෙන තොරතුරු අනුව තවදුරටත් මෙහෙයුම් සිදු කරන බවයි චන්දනේක නායක මහතා වැඩිදුරටත් සඳහන් කළේ. මේ අතර මොරටුව ප්‍රදේශයේ ළමා අපචාරයක් සිදු කර පොලිසිය මගහරමින් සිටි සංවිධානාත්මක අපරාධ කල්ලි සමග සමජතා පැවැත්වූ සැකකරුවෙකු කළුතර දකුණ පොලිසිය ඊයේ පස්වරු අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවට පත්ව ඇත්තේ සුමුදු ලක්ෂණ නම් 22 වර්ධි පුද්ගලයෙක්. සැකකරු මතුගම ආදාගල පාර ප්‍රදේශයේ පදිංචිකරුවෙකු වන අතර කළුතර දකුණ පොලිසිය විසින් ඔහු අත්අඩංගුවට ගන්න අවස්ථාවේ සැඟව සිට ඇත්තේ කළුතර සෙන්ට්‍රල් හන්දියේ අබේමාවතේ පිහිටි සිය මිතුරුකගේ නිවසේ. සැකකරු සැඟව සිටි අදාළ නිවසේ තිබී ගුවන් යාන නාශක උණ්ඩ 3ක්, යුද හමුදා ඇඳුමට සමාන බෑගයක් සහ අත්බොම්බ දමන බහලුමක්, පරිගණකයක් සහ කේරණ ගංජා ග්‍රෑම් 5ක් පොලිස් බාහිරගෙන තිබෙනවා. මේ අතර ඌරගස්මන් හන්දිය පොලිසියට ලැබුණු තොරතුරක් මත ඌරගස්මන් හන්දිය මැන්ඩෝරවල සහ අමගහන්දිය ප්‍රදේශවල සිදු කළ වැටලීම් වලදී සැකකරුවන් 6 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට පොලිසිය සමත් වුණා. අත්අඩංගුවටගත් සැකකරුවන් අතර කාන්තාවක්ද සිටින අතර ප්‍රශ්න කිරීම වලදී අනාවරණ වී ඇත්තේ ඇයගේ සැමියාද හෙරොයින් ජාවාරම සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරයකද සිටින බවයි. අත්අඩංගුවටගත් සැකකරුවන් ඊසි කැෂ් ක්‍රමයට හෙරොයින් අලෙවි සිදු කර ඇති අතර අත්අඩංගුවට ගන්න අවස්ථාවේදී සැකකරුවන් සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 5ක් සහ රුපියල් 39500ක මුදලක් පොලිස් බාහිරගෙන තිබෙනවා. දැන් තවත් පුවත් කිහිපයක්. තලවතුගොඩ එකමුතු ක්‍රීඩා සමාජය සංවිධානය කරන ලේදන් දීමේ පුණ්‍ය කර්මයක් ගණිලන්ත රජමහා විහාරස්ථානයේදී අද ආරම්භ වුණා. අද පෙරවරු 8 සිට පස්වරු 3 දක්වා ලේදන් දීමේ පුණ්‍ය කර්මය සිදු කිරීමට නියමිතයි. වියරකැටියේ ගෝනදෙනිය රක්ෂිතයේ ඊයේ පස්වරුවේ හටගත් හදිසි ගින්නකින් රක්ෂිතයේ අක්කර 4ක පමණ භූමි ප්‍රදේශයක් විනාශ වී තිබෙනවා. අනතුරුව විතරන් දෙනිය යුද හමුදා නිලධාරීන් වියරකැටිය පොලිස් නිලධාරීන් සහ ප්‍රදේශවාසීන් එක්ව පැය 2කමාරක පමණ පරිශ්‍රමිකින් අනතුරුව ගින්න මැඩ පැවැත්වීමට කටයුතු කළා. අනුරාධපුර නොච්චියාගම කටුපත්තෑව ගම්මානයට ඊයාලුවේම වනාලින් 15ක පමණ දංචුවක් පැමිණ තිබෙනවා. එහිදී වනාලින් ප්‍රදේශයේ පොල්ගස් 100කට පමණ හානි සිදු කර ඇති අයුරුයි මේ. අම්පාර උහන පාලම් කඳුර ප්‍රදේශයේදී ත්‍රිරෝද රථයක් සහ ලොරි රථයක් මුහුණට මුහුණ ගැටි අනතුරක් සිදු වුණා. ඊයේ රාත්‍රී 7:30ට පමණ සිදු වූ අනතුරින් ත්‍රිරෝද රථයේ ගමන්ගත් අයෙකු එම ස්ථානයේදීම ජීවිතක්ෂයට පත් වූ අතර තවත් අයෙකු බරපතල දුවාන ලබා මරකලපුව ශික්ෂණ රෝහලට ඇතුළත් කෙරුණා. කුලියපිටිය කුරුණෑගල මාර්ගයේ ධාවනය වූ ත්‍රිරෝද රථයකට ඉඩ ලබා දීම සඳහා උත්සාහ කිරීමේදී බිහල්පොළ ප්‍රදේශයේදී ලොරි රථයක් මාර්ගයෙන් ඉවතට ධාවනය වී පෙරළී ගොස් අදාළේම අනතුරක් සිදු වුණා. ගාල කොළඹ ප්‍රධාන මාර්ගයේ බේරුවල හිට්ටිමුල්ල ප්‍රදේශයේදී මෝටර රථයක් විදුලි කණුවක ගැටි අදාළේම සිදු වූ අනතුරකින් මෝටර රථයේ රියදුරු සහ තවත් අයෙකු තුවාල ලබා කළුතර දිස්ත්‍රික් මහ රෝහලට ඇතුළත් කෙරුණා. එක් සමගින් අද දින මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වෙනවා. සුබ දවසක්.